ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ අපේ DPKIDS YouTube channel එකත් එක්ක ලස්සන ඔරිගමි නිර්මාණ කරන්නයි. මෙන්න බලන්න අපි අද හදන්න යන්නේ ඔයාලගේ ගෙදර ඉන්න ඔයාලගේ සුරතල් බලු පැටියව කොහොමද ඔරිගමි කලාව විදියට හදන්නේ කොහොමද කියලා. එතකොට අපි අද හදන මේ බලු පැටියව හදන නිර්මාණයට අපිට කොළ දෙකක් ඕන වෙනවා. ඒ කියන්නේ අපි මේකේ එක කොළෙන් නෙමෙයි මේ ඔක්කොම හදලා තියෙන්නේ. ඔළුව කොටස එක කොළයකින්, ඇඟ කොටස එක කොළයකින්. එතකොට දුවලා පුතාලට තේරෙනවා ඇති අපි ඇඟ කොටසට ටිකක් ලොකු කොළයක් ගත්තා. ඔළුව කොටසට ටිකක් පොඩි කොළයක් ගත්තා. ඒ කියන්නේ ඔළුව කොටසට මම ගත්තා සෙන්ටිමීටර් 15ක් දිග 15ක් පළල කොළයක්. මම ඇඟ කොටසට ගත්තා සෙන්ටිමීටර් 20ක් දිග 20ක් පළල කොළයක්. අපි ඉස්සෙල්ලාම බලමු ඔළුව කොටස හදාගන්නේ කොහොමද කියලා. අපි වෙනදා වගේම මේ කොළේ මෙන්න මෙහෙම දෙකට නමනවා. දැන් මේ අපේ බලු පැටියගේ කට කොටස එන්නේ මෙතනට. මේ දෙපැත්ත තමයි කන් දෙක හදාගන්නේ අපි. එතකොට අපිට පුළුවන් අපිට මෙන්න මේ කොන් දෙකෙන් අපි හිතලා අපේ පොඩි කන් දෙකක් නම් අපිට පොඩියට ගන්න පුළුවන්. අපේ බව්වගේ දිග කන් දෙකක් තියෙනවා නම් ටිකක් දිගට ගන්න පුළුවන්. අපේ ගෙදර ඉන්න බලු පැටියගේ පොඩි කන් දෙකක් තියෙන. ඒකින් තමයි මෙන්න මේ වගේ පොඩියට හදනවා. ඒ වගේම ප්‍රමාණයක් මෙන්න මේ විදිහටත් මේ පැත්තෙනුත් හදනවා. ඔන්න දැන් අපි කන් දෙක හදාගෙන ඉවරයි. හරිම ලේසි. ඊළඟට අපි කට කොටස හදා ගන්නවා. අපි කරන්නේ මේක ගොඩාක් මෙහාට නමන්නේ නැහැ. පොඩි ප්‍රමාණයක් මෙහෙම උඩට නමනවා. ඊට පස්සේ ආයේ කට පොඩ්ඩක් ඉදිරියට තියෙන කොටස මෙන්න මෙහෙම නමලා හදා ගන්නවා. අපි මේක ඔළුව විතරක් අපි මොකක් හරි නිර්මාණයකට අපේ යොදා ගන්නවා නම් අපිට මේ තියෙන කෑල්ල මෙන්න මෙහෙම පිටිපස්සට නමලා පිටිපස්සට මෙන්න මේ පැත්තට නමලා අපිට ඒක පේන්නේ නැති විදියට හදා ගන්න පුළුවන්. හැබැයි අපි මේ වගේ ඇඟක් නිර්මාණය කරනකොට අපිට ඒක පේන්න මෙහෙම තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. අපි ඊට පස්සේ මෙන්න මේ බලු පැටියට අපි ළඟ තියෙනවා නම් මේ වගේ S2ක් අලව ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පෑනක් අරගෙන S2 ඇඳ ගන්නත් පුළුවන්. ඔන්න අපි දැන් බලු පැටියගේ මූණ හදාගෙන ඉවරයි. දැන් අපි බලමු ඇඟ කොටස හදන්නේ කොහොමද කියලා. ඒකත් හරිම ලේසි. මෙන්න මේ ලොකු කොළේ අරගෙන මෙන්න මෙහෙම දෙකට නමනවා. මෙහෙම දෙකට නමනවා. ඊට පස්සේ මෙන්න මේ කකුල් දෙක කොටස හදාගන්නේ අපි ඇත්තටම මේ අපි එක කකුලක ප්‍රමාණය තමයි මෙතනින් ගන්න ඕනේ. ඒක අපි මේ පැත්තට නම්පුවම මෙහෙම කකුල් දෙකේ හැඩේ එනවා. ඒකින්ද අපි ගොඩාක් ලොකුවට මෙහෙම නැමුවොත් ලොකු කකුල් දෙකක් එන්නේ ඇඟේ ප්‍රමාණයටත් වැඩි. ඒකින්ද අපි පොඩි කකුල් දෙකක් හදාගන්න මෙන්න මෙහෙම. මේ කියන්නේ මෙහෙම අපි දාරි පැත්ත. ඒ කියන්නේ බල්ලගේ කොඳු නාරටිය පැත්ත මෙහෙම උඩට ගත්තම බලු පැංචගේ මේ පැත්තට තමයි එයාගේ පොඩි වලිගේ කොටස එන්නේ. මේ කකුල් දෙක. එතකොට ඔළුව අපි එකතු කරන්නේ මෙතන. අපි මෙහෙම කකුල් දෙක හදාගන්න මෙන්න මෙහෙම දෙකට නමනවා. දෙකට නමනවා. A4 කොලයකින් හදනවා නම් අපිට ටිකක් මේ ධාරේ මෙහෙම තද කරලා ගන්න වෙනවා. ඊට පස්සේ මේක මෙන්න මෙහෙම දිගාරිනවා. මෙහෙම දිගාරිනකොට අපිට පුළුවන් මේක මෙන්න මෙහෙම නමා ගන්න. මේකෙත් පොඩි බලු පැටියෙක්ගේ පෙනුමක් එනවා. ඒ වුණාට අපි මේ ඔළුව මෙන්න මෙහෙම සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙයාට පොඩි වලිකෙකුත් හදාගමු. මෙන්න මේ කොටස මෙන්න මෙහෙම උඩට නමනවා. එච්චරයි. අපි මේක දැන් අලව ගන්න කොහොමද කියලා බලමු. අපි ඉස්සෙල්ලාම ගම් ටිකක් දාලා ඔළුව කොටස අලව ගමු. මේ පැත්තෙත් ගම් ටිකක් ගාලා අපි ගත්තොත් ඔළුව හොඳ තදට අලව ගන්න පුළුවන්. එතකොට අපිට මේක අලවනකොට මෙහෙම දිග ඇරලා මෙන්න මෙහෙම ඇතුළට දාන්න ඕනේ.
අපිට සාමාන්‍ය විදිහට හදන බලු පැටියෙක් නම් අපිට මෙහෙම හදා ගන්න පුළුවන්. එතකොට හරිම කීකරු අහිංසක හුරතල් බලු පැටියෙක් නම් ඔළුව පොඩ්ඩක් මේ පැත්තට හදා ගන්නත් පුළුවන්. නිතරම බුරන සැර ටිකක් කටේ සද්ද වැඩි බලු පැටියෙක් නම් අපිට ටිකක් මෙහෙම ඔළුව මෙහෙම කරලා හදා ගන්න පුළුවන්. දුවලා පුතාලා කැමති විදිහට හදා ගන්න. මම කැමති මේ විදිහට. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙහෙම ගම් ටිකක් ගහලා නව මෙන්න මේ විදිහට අලව ගන්න. මෙන්න අපේ බලු පැටියා. මේ ඉන්නේ අපේ බලු පැටියා. මේ වගේ අපිට පුළුවන් පුතාලා කැමති පාටකින්, ඒ කියන්නේ ඔයාලගේ ගෙදර ඉන්නවා නම් කළු පාට බලු පැටියෙක් කළු පාටින් හදන්නත් පුළුවන්. සුදු පාට බලු පැටියෙක් ඉන්නවා නම් සුදු පාටින් හදන්නත් පුළුවන්. එතකොට අපි හිතමු අම්මයි තාත්තයි පොඩි පැටව ගොඩකුයි ඉන්නවා නම් මේ වගේ ලොකු බව්ව දෙන්නෙක් හදලා පොඩි පැටව 3-4 දෙනෙක් හදන්න පුළුවන්. ඒ වගේ පුතාලා දුවලා හිතුවොත් ලස්සන නිර්මාණ ගොඩක් කරන්න පුළුවන්. දුවලා පුතාලා අපේ DPKIDS YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙන්න. මේ වගේ ලස්සන නිර්මාණ අපි ගොඩක් කරමු. අපිට like කරන්න, අපිව subscribe කරන්න. ඔයාලා මොන වගේ නිර්මාණද අපිත් එක්ක එකතු වෙලා කරන්න කැමති කියලා අපිට අනිවාර්යෙන් ලියලා එවන්න. අපිට comment කරන්න. මේ වගේ ලස්සන නිර්මාණ ගොඩක් එක්ක අපි ආයෙත් හම්බෙමු DPKIDS එක්ක. ආයිබෝවන්.